Boom, boom, boom. Boom. Boom, boom, boom. මගේ නම ස්කූබි. මම නෑ කෙනෙක් නෝටි. උඹලා දන්නේ නෑ මචං මගේ නම චුට්ටි. රස්තියාදු කරන්නේ නෑ කරා වැඩ මං ඕනි. මේක තමයි මගේ සින්දු ලියන්නේ මං හෝඩි. උඹලා දන්නේ නෑ මචං මගේ කතාව. මම විතරයි දන්නේ මේ මගේ කතාව. අහන් එන්න එපා මචං උඹේ කතාව. ඔන්න රසර කියන බං මේ උඹේ කතාව. මං ගානේ පළවෙනි රැප් අහන් ඉන්න. මං ගානේ දෙවෙනි රැප් දෙන්න රිදෙන්න. පළවෙනි රැප් රිදුනා නම් තුන්වෙනි රැප් ඇඬෙන්න. රැපෙන් උඩට එන්නේ මම ස්කූබි නමින්. වටේ ඉන්න උන් මට හිනා වුණත් කම් නෑ. පළවෙනි රැප් නිසා මට හිතේ දුකක් නෑ. පඩි පෙළේ පඩියෙන් නැග්ගොත් මම ආයෙ බහින්න. හිනා වෙන උන්ට මචං කොහොමද නගින්න? මගේ වැරදි මට පෙන්නේ කැඩපත ගින්න. අම්මා විතරයි බං මේ ඉන්නේ ළඟින්ම. තාත්තා තමයි නම තිබ්බේ වසගමත් එක්ක. ඒ වුණාට උඩට එන්නේ වෙන නමකින්. වටේ ඉන්නවා යාළු ඒත් වැඩක් නෑ. ඉස්කෝලේ විතරයි සතුට තිබ්බේ දැන් ඒකත් නෑ. ගෙදර ඉද්දි බැලුව ෆෝන් එකේ ඒක වැඩක් නෑ. ඉස්කෝලේ ගියාට අපි කෙල්ලෝ පස්සේ මචං යන්නේ. මගේ ඉලක්කෙ තියෙන්නේ දුර ඈත ගමක්. ඉලක්කෙට තිබ්බට වදින්නේ බබා කොඩි. දුලා ගිල්ලා උඩ පැනලා ගැහුවේ මමං අඩි. අඩි ගාලා ඉද්දි මට වැදුනේ බා කොඩි. නඩු එක දෙක බේරදි මට මචං බඩුයි. බඩු ගහලා කියපුවම දැන් ඉස්පාවල. මම හදනවා රැප් එකක් ඒකට කහින උන් ගොඩක ඉන්නවා අත දෙන එකෙන් මගේ යාළුවෙක්ම.